මම ඊළඟට සාකච්ඡා කරන බලාපොරොත්තු වෙනෝ බන්ධන කියන එක. රිලේෂන්ෂිප් නේ. ඒතර මේ බන්ධනවලදී දැන් මේකේ නම් පද තිත්වයක් තියෙනවා. අපි මුලින්ම බලමු පද දෙකක් එක්ක බන්ධන සම්බන්ධ වන ආකාර. දැන් බන්ධනවලදී මේ වගේ පද දෙකක් එක්ක සම්බන්ධ වන අවස්ථාවක් තියෙනවා. පද තුනක් එක්ක සමස්තය පද හතරක් වෙන ආකාරනුත් තියෙනවා. හරි. දැන් ඔයාලට අභ්‍යාසයක් විදිහට මම ගෲප් එකේ මේ ටික දැම්මා. මේ ටික ඔයාලට දැන් අදහස් ගන්න පුළුවන්. දැන් හොඳට හිතලා මේ ටික සම්පූර්ණ කරන්න. මම දැක්ක ගොඩක් අය සම්පූර්ණ කරලා තිබ්බ ගෲප් එකේ. හරි. ඒ පිළිබඳව සාකච්ඡා කරන සමූහයට දාන්න. අපි මේක බලමු. මේකත් වර්ගීකරණයක්. අපි බන්ධනයකට යමු. right. හරි. මෙන්න අපිට තියෙන බන්ධනයක්. හොඳට ප්‍රශ්න කියවන්න. මේක බන්ධනයක්. හරි. මේ කියවල බලන්න. අපිට කියනවා මේ පද යුගල දෙක බැගින් දී ඇත ස්තනක් දෙක මුලින් තියෙන පද දෙකේට ගැලපෙන සම්බන්ධතාවයට ගැලපෙන පදය හොයන්න කියලා තමයි කියන්නේ. හරි චුට්ටක් ඉන්න. දැන්ට chat එක පාවිච්චි කරන්න එපා. මට disturb වෙනවා. මම කියන්නම් chat එක දාන්න අවශ්‍ය වෙලාවට. හරි. right. එතකොට බලන්න බෝලය කියන එක සම්බන්ධයි ක්‍රීඩාවත් එක්ක. එනවල බලන්න ඕන බෝලය කියක ක්‍රීඩාවට සම්බන්ධ වෙන්නේ මොන තැනකින්ද? බෝලය සහ මේක අතර පද රිලේෂන්ෂිප් එක මොකක්ද කියන එක හොඳින් තේරුම් ගන්න අපි. තේරුම් අරගෙන පොත කියන එකට සම්බන්ධතාවය දෙන වචනේ ඔය පිළිතුරු හතරෙන් තෝරන්න වෙනවා. ඒ සුදුසුම පදය තෝරලා ඔයාලා කරන්න ඕන අදාළ වර්ණයේ අංකය මෙන්න මේ ප්‍රශ්නේ ඉස්සරහා තියෙන ඉරි උඩ ලියන්නයි තියෙන්නේ. ඒක පේපර් එකේ ලියනකොට කියන උඩ උපදේශ වල කළු පාට පෑනකින් හෝ නිල් පාට පෑනකින් ලියන පැන්සල් පාවිච්චි කරන්න එපා කියන කාරණේ කියනවා. හරි. අපි බලමු සම්බන්ධයෙන් බෝලය ක්‍රීඩාව. බෝලයත් එක්ක ක්‍රීඩාව සම්බන්ධයි. ඉතින් හැමතිස්සෙම මම කියන්නේ ඔයාලා මේවා ප්‍රැක්ටිස් කරන විට නිකන් කටපාඩම් කරන්න එපා. මේකේ අර්ථයක් එක. එතකොට නිකන් හිතාන තමන් දන්න දේවල්ත් එක්ක රිලේටඩ් දේවල්ත් එක්ක හිතාන. ඉතින් බෝලය ක්‍රීඩාව. අපි පොඩි කාලේ ඉඳලා බෝලයත් එක්ක ක්‍රීඩාවත් එක්ක සෙල්ලම් කරලා තියෙනවා. එතකොට බෝලය ක්‍රීඩාවනේ මොනවා හරි ක්‍රීඩාවලට බෝලය කියන එක පාවිච්චි කරනවා මෙවලමක් විදියට. ඉතින් ටක් ගාලා මතක් වෙනවා ක්‍රිකට් ක්‍රීඩාවේදී බැට් එකක් වගේම බෝලයක් පාවිච්චි කරනවා. අපි ඉස්කෝලේ යනකොට නෙට් බෝල් ක්‍රීඩාවේදී බෝලයක් පාවිච්චි කරනවා නේ. එල්ල ගහනකොට බෝලයක් පාවිච්චි කරනවා. ඒ නැතත් ගෙදරදී අපි පොඩි කාලේ ඔය ප්ලාස්ටික් බෝල පාවිච්චි කරලා සෙල්ලම් කරලා තියෙනවා. තල්ලු කරනවා, වීසි කරනවා, බෝල අල්ලනවා නේ, කැච් එකක් ගන්නවා නේ. බෝලෙත් එක්ක සෙල්ලම් කරන ඒවා ගොඩාක් අපිට අවබෝධයක් තියෙනවා. එතකොට මේ ක්‍රීඩාව කියන එකේදී හැම ක්‍රීඩාවකම සුවිශේෂ ක්‍රීඩා ටිකකදී බෝලය කියන එක මොකක් විදියට? ක්‍රීඩා භාණ්ඩයක් විදියට. එහෙනම් ක්‍රීඩාව කියන එකේදී අපි බෝලය පාවිච්චි කරනවා ක්‍රීඩා භාණ්ඩයක් විදියට. හරි? මේ පිළිවෙලව මැච් වෙන්න ඕනේ. එතකොට දකුණු පැත්තේදී සමහරවිට බලනවා ඇක්ෂන් එක මොකද්ද ටූල් එක මොකද්ද ඇක්ෂන් එකේ පාවිච්චි උපාංගය මොකද්ද ක්‍රීඩාව කියන ඇක්ෂන් එකක්නේ ක්‍රියාකාරකමක්නේ ක්‍රීඩාව කියන ක්‍රියාකාරකමේදී අපි බෝලය කියන එක පාවිච්චි කරනවා මෙවලමක් විදියට ක්‍රීඩා භාණ්ඩයක් විදියට එතකොට දකුණු පැත්තේදී දකුණු පැත්ත එක කරන විට තමයි වම් පැත්ත එක ඕන වෙන්නේ හරි එනවනම් මේ දකුණු පැත්තෙන් තමයි බලන්න ඕනේ එහෙනම් පොත කියන එක අවශ්‍ය වෙන්නේ කුමන ඇක්ෂන් එකේදීද පොත අවශ්‍ය වෙන්නේ මොන ඇක්ෂන් එකේදීද එතකොට පොත කියන එක අපිට අවශ්‍ය වෙන්නේ ඉගෙනුම කියන ඇක්ෂන් එකේදීනේ ඉගෙනුම ලර්න් වලදී පොත අවශ්‍යයි. පොත කියන එක ඉගෙන ගන්නකොට පොත කියන එක ප්‍රධාන මෙවලමක් වෙනවා. එතකොට අකුරු කියන එකයි පොතේ අතර සම්බන්ධතාවයක් නැහැ. පොතේ අකුරු තියෙනවා. පිටු කියන එකේ පිටු පොත සහ සම්බන්ධතාවයක් තියෙන පොතේ පිටු තියෙනවා. කඩදාසි කියන එක ගත්තම කඩදාසි පොත සම්බන්ධතාවයක් පවතින. හැබැයි මේ සම්බන්ධතාවයට මැච් වෙන්නේ නැහැ. ඒකට මැච් වෙන්නේ ඉගෙනුම කියන එකනේ. දැන් ඔන්න ඔයාලට දාන්න පුළුවන් ඔයාලගේ ආන්සර් එක දාවිකින් දැන් දාගන්න පුළුවන්. හරි ගොඩක් අය තුන කියන එක දාලා තියෙනවා. right. අපි දෙවෙනි එකට යමු. පොත අකුරු. පොත අකුරු. එතකොට දැන් මෙතන ඔයාලා දැක්ක මේ දකුණු පැත්තකට වම් පැත්ත එක සම්බන්ධුනේ.
අන්න එහෙම මේ තියෙන මේ ඩිරෙක්ෂන් එකකුත් තියෙනවා. පොත අකුරු. මෙතන පොතක තියෙන ප්‍රධාන අන්තර්ගතයක් තමයි අකුරු කියන එක. ඒක ඔයාලා හිතන්න දැන් පොතක එතකොට ප්‍රධාන වශයෙන්ම පිටු තියෙනවා නේ. පිටුවක් නේ පෙරලන්නේ. පිටුවක් ඇතුලේ තියෙනවා පරිච්ඡේද තියෙනවා. ඡේද තියෙනවා. ඒ ඡේද ඇතුලේ තියෙන වාක්‍ය තියෙනවා. වාක්‍යයන් ඇතුලේ වචන තියෙනවා. හරි? වචනවල අවසානම කොම්පොනන්ට්ස් එක වෙන්නේ අකුරු. එහෙනම් පේන පොතක තියෙන කුඩාම එලිමන්ට් එකක් තමයි අකුරු කියන එක. අකුරු කියන එක, letters කියන එක, numbers තියෙන්න පුළුවන්. comma dot එක තියෙන්න පුළුවන්. මේ පොතක එහෙනම් ප්‍රධාන වශයෙන් තියෙන කොම්පොනන්ට් එකක්, කුඩාම කොම්පොනන්ට් එකක් තමයි අකුරු කියලා කියන්නේ. එහෙනම් අපි බලන්න ඕන දේ දුන්න කියන එකේ තියෙන කුඩාම කොම්පොනන්ට් එක දේ දුන්නේ හැදුනේ මොකෙන්ද කියන කාරණේනේ. එතකොට දේ දුන්නේ හැදිලා තියෙන්නේ මොනවෙන්ද? දේ දුන්න පවතින්නේ අහසේ. දේ දුන්න වලාකුළු අතර තියෙන්න පුළුවන්. දේ දුන්න හිරුවෙලියත් එක්ක සම්බන්ධ. හැබැයි දේ දුන්න කියන එක හැදුනේ පොත කියන එක හැදුනේ අකුරු වලින්. පොතේ තියෙන බේසික්ම කොම්පොනන්ට් එක උනේ අකුරු. නම් දේ දුන්නේ තියෙන බේසික්ම කොම්පොනන්ට් එක වෙන්නේ වර්ණනේ. දේ දුන්නේ වර්ණ කියලා කියන්නේ අපිනේ. දේ දුන්නේ එතකොට හැදෙන්නේ වර්ණ වලින්. හරි. එහෙනම් අපිට උත්තරේ පළවෙනි එක සිලෙක්ට් කරගන්න පුළුවන් අතට. හරි. පළවෙනි සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේ සිත්තරා වර්ණ. සිත්තරා කියලා කියන්නේ සිතුවමක් අඳින කෙනෙක්, චිත්‍රයක් අඳින කෙනෙක්. චිත්‍රය අඳින කෙනාට අපිට පාවිච්චි කරන මූලිකම කාරණයක් තමයි වර්ණ. ප්ලැටිනම් හරි මොනවා හරි හදාගත්ත ඒවා හරි අඳින්නේ සිත්තරාගේ ජොබ් එක අඳින එක. ඒ අඳින ජොබ් එකට පාවිච්චි කරන පාටනේ වර්ණ කියන එක පාවිච්චි කරනවා. එහෙනම් සංගීතඥයා මොකද කරන වැඩි? සිත්තරා කරේ අඳින එක. සංගීතඥයා කරන්නේ ස්වර නිර්මාණය කරන්න පුළුවන් නේ. ස්වර හදන්න පුළුවන්. ගීතයක් කොම්පෝස් කරන්න පුළුවන් නේ. ගීතයක් හදන්න පුළුවන් සංගීතඥයා නේ. සිත්තරාගේ ප්‍රධාන වැඩේ චිත්‍රයක් අඳිනවා. සංගීතඥයා ප්‍රධාන වශයෙන් කරන තනුවක් හදනවා. ඒතර සංගීතඥයට මොකද්ද ප්‍රධාන වෙන්නේ? එයාට ස්වර කියන එක තමයි ප්‍රධානම කාරණේ වෙන්නේ නේ. එතකොට ස්වර හත තමයි යාගේ ප්‍රධානතම කම්පොනන්ට් එක වෙන්නේ. ස්වර හත. සංගීතඥයා හදන්නේ තනුවක්. හදන්නේ ගීතයක්. රාජකාරණයක්. එතකොට සංගීතඥයෙක් හදන්න පාවිච්චි කරන්නේ ස්වර කියන එක. අධ්‍යාපනයේ සාක්ෂරතාවය. අධ්‍යාපනයේ සාක්ෂරතාවය. දැන් ලංකාවේ සාක්ෂරතාවය කොච්චරයිද? සාමාන්‍ය දැනීම් ප්‍රශ්නයක්. ලංකාවේ සාක්ෂරතාවය කොච්චරයිද? මම හිතන්නේ අපි ගිය සතියේ කරපු සාමාන්‍ය දැනීම් සෙෂන් එකේ ශ්‍රී ලංකා මහ බැංකුව වාර්තාවත් එක්ක මම එක්ස්ප්ලেইন කරා. ලංකාවේ සාක්ෂරතාවය කොච්චරයිද? 90 සාමාන්‍ය සාක්ෂරතාවය 93 ගාණක් තිබ්බා. අපි දැක්කා පිරිමින්ගේ සාක්ෂරතාවය කාන්තාවන්ට වඩා වැඩි කියලාත් අපි දැක්කා. හරි. ඒ සාක්ෂරතාවය කියන එක අපේ හොඳ වෙන්නේ මොකක්ද? අධ්‍යාපනය හොඳයි නම් අපේ අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් විදියට නේ අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් වශයෙන් සාක්ෂරතාවය කියන එක ලැබෙන ඉහළ සාක්ෂරතාවයක් හෝ පහළ එකක් ලැබෙනවා. හරි. අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් තමයි සාක්ෂරතාවය. එහෙනම් දරිද්‍රතාවයේ ප්‍රතිඵලයක් මොකක්ද? දරිද්‍රතාව කියලා කියන්නේ කන්න බොන්න පහසුකම් නැහැ. හරි දුප්පත් කියන එකනේ නේ. එතකොට මොකද්ද වෙන්නේ? දරිද්‍රතාවයේ ප්‍රතිඵලයක් වෙන්නේ මොකද්ද? දරිද්‍රතාවය නිසා අපේ සාක්ෂරතාවයේ මේ සුමුදු 97ක් වෙන්නේ චර ගිහින්නේ හරි. එතකොට දරිද්‍රතාවයේ ප්‍රතිඵලයක් විදිහට අපි මන්ද පෝෂණය කියන එක ඇති වෙනවනේ. මන්ද පෝෂණය කියන එක ඇති වෙනවා. අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් විදිහට සාක්ෂරතාවය කියන එක ඇති වෙනවනේ නරකාරී පැත්ත. සරුංගලයේ නූල සරුංගලයේ නූල අතර පවතින සම්බන්ධතාවය මොකද? සරුංගලයක් ඇදුවොත් නූලක් අවශ්‍යමයිනේ. අපි සරුංගලය පාලනය කරගන්නේ නූල ඔස්සේ. මේ සරුංගලය කන්ට්‍රෝල් කරගන්න නූලෙන් ඇදලා නූල ගැට ගහලා ඒක නිකන් සුක්කානවා වගේ. එහෙනම් මෝටර රථය කන්ට්‍රෝල් කරගන්නේ සුක්කානම පාවිච්චි කරලා.
සරුංගලය කන්ට්‍රෝල් කරන්නේ යන ඕන පැත්ත කරකවන්නේ අදින්නේ බ්‍රේක් කරන්නේ ඔක්කොම සුක්කානමයි. එහෙනම් මෝටර රථය කියන එක පාලනය කරන්න සුක්කානෝ පාවිච්චි කරලා සරුංගලය නූල පාවිච්චි කරලා තමයි යන්නේ. ඒකට උත්තරේ වලට පේනවා 4. 10ට ප්‍රියන්ත දෙක නෙවෙයි. දැන් අපි බලන්න ඕන සරුංගලය කියන එකේට එන්ජිමක් වෙනුවට සරුංගලය පාවිච්චි කරන්නේ ස්වභාවික සුළඟ කියන එකනේ. එයාගේ එනර්ජි එක තමයි සුළඟ. හරි. හැබැයි අපි නූල කියලා කියන්නේ එයාව කන්ට්‍රෝල් කරන්න පාවිච්චි කරන එක. සරුංගලය පාලනය කරගන්න තමයි අපි නූල පාවිච්චි කරන්නේ. දැන් අතන මෝටර රථය කියන එකේදී මෝටර රථය කියන ඒවා එන්ජිම කියලා ගත්තොත් මෝටර රථයට ජෙනරේෂන් එක පව එක දෙන්නේ එන්ජිම කියන අදහස එනවා. නමුත් සරුංගලයට ජෙනරේෂන් එක පව එක දෙන්නේ නූල නෙවෙයි. හරි. ඒකට සරුංගලයට පව එක දෙන්නේ වායු ගෝලය. නූල කියන එකෙන් කරන්නේ සරුංගලය පාලනය කිරීම. එන මෝටර රථය පාලනය කරන්නේ සුක්කානෝ පාවිච්චි කරලා. ඉන්ධන කියලා කියන්නේ එයාට පව එක දෙන එක. එන්ජිම කියන්නේ එයාගේ මෙකැනිකල් යාන්ත්‍රණය කියන එකනේ. ඒතර අපිට පැහැදිලි. ඒතකොට මේ සුක්කානෝ කියන කාරණේ. අර ටිකක් පුළුල්ව හිතාන දකිනකොටම හිතන උත්තර දෙන්නත් එපා. හරි. right.